අපි මෙතනදී alert කරා වගේ මෙතන window එකේ අපිට අදාළ tweet එක display කරලා පෙන්වන්න පුළුවන්. right. ඉතින් ඒක කරන්නේ කොහොමද කියලා බලමු. මම ඒකට මුලින්ම උඩින්ම ගිහිල්ලා body section එකේ division එකක් හදා ගන්නවා. right. මම හිතන මතක ඇති කියලා division ගැන කලින් කතා කරා. right. okay. ඉතින් මම ID එක විදිහට දා ගන්නවා. අපි දාමු tweet කියලා දාගමු. tweet div කියලා දාගමු. අපිට අතුරු ගන්න ලේසි ඕන වෙලාවක. right. ඒ වගේම අපව මෙතන division එක close කර ගන්නවා. right. okay. right. ඊට පස්සේ මම මෙතනට ඇවිල්ලා tweet එක display කරන්න අපිට වෙන variable එකක් හදා ගන්න ඕනේ. මොකද මෙතන tweet එක display කරන්න කිසිම variable එකක් නැහැ අපිට. මම එහෙනම් මෙතනට ඇවිල්ලා variable එකක් හදා ගන්නවා. var කියලා දාලා tweet string කියලා අපි මෙතන දාගමු. right. ඉතින් tweet string කියලා variable එකක් හදාගත්තාම මේක අපිට ඕන වෙලාවක use කරන්න පුළුවන්. right. ඊට පස්සේ මෙතන alert එක ගාවට මම ඇවිල්ලා අපිට ඕන වෙන්නේ මෙතනදී tweet string එකට අදාළ මෙතන display කරන එකත් මම run වෙන්න ඕනේ. ඒ හින්දා මෙන්න මේ variable එක තමයි අපිට හැමතිස්සෙම වෙනස් කරන්න ඕනේ. ඒ කියන්නේ මේ variable එකට තමයි අපිට අදාළ දත්තය add කරගන්න ඕනේ. ඉතින් ඒ හින්දා මෙතනට ඇවිල්ලා මෙන්න මේ කොටස අයින් කරලා මෙතනට දා ගන්නවා tweet string කියලා දා ගන්නවා. මේ tweet string එක සමානයි tweet string එකට plus ලකුණු දාලා paragraph එක දා ගන්නවා. paragraph tag එක මම මේකයි මෙහෙම දැම්මේ කියන එක ඔයාලට ඉස්සරහට පැහැදිලි වෙයි. එහෙනම් මෙතන coding ටික කරගෙන යනවා. right. ඊට පස්සේ මම මෙතන දා ගන්නවා tweet කියලා. ඊට පස්සේ tweet එකේ අපි හැමතිස්සෙම වෙනස් වෙන්නේ මේ i අකුර. ඒ හින්දා මෙතනට i අකුරක් දා ගන්නවා. right. ආපස්සට අවසානව paragraph tag එකක් දා ගන්නවා. right. මෙහෙම දාගෙන මම මේක save කරගන්නවා. save කරගෙන අපසට run කරලා බලමු. නෑ කිසිම output එකක් නෑ. ඒකට හේතුව තමයි මෙතනදී අපි tweet string එකේ වැඩ කරන විදිය ගැන කිව්වට ඒක කොහොමද මෙන්න මෙතන තියෙන variable එකට ඇතුළත් කරන්න කියලා මෙතන coding කරේ නෑ. ඉතින් මම ඒකට දැන් code එක මෙතන type කරනවා. document.get element by id කියලා type කරනවා. right. ඊට පස්සේ මම මෙතනින් දා ගන්නවා මෙතන tweet div කියලා දා ගන්නවා. id එක තමයි tweet div කියන id එක. right. ඔයාලට මතක ඇති අපි කලින් වීඩියෝස් වල පාවිච්චි කරා inner html කියලා. මාක් හරියට display කරන්න ඕන නම් එහෙම නැත්නම් මාක් හරි division එකක් ඇතුළත දෙයක් type වෙන්න දාන්න ඕන නම් අපි ඒකට පාවිච්චි කරේ inner html කියලා තමයි පාවිච්චි කරේ. right. මම මෙතන දා ගන්නවා tweet string කියලා. okay. right. දැන් මේක අපි save කරගෙන අපිට run කරලා බලමු. right. මාක් හරි ප්‍රශ්නයක් තියෙනවා බලමු. right. මෙතනදී අපි capital D use කරලා තියෙනවා. ඒක simple D වෙන්න ඕනේ. මොකද HTML කියන්නේ case sensitive language එකක්. right. අවසන් refresh කරලා බලමු. refresh කරාම අපිට වෙනවා undefined කියලා එක්කෙනවා. හැබැයි ඉතින් tweet එක කොහෙවත් එහෙම එකක් නැහැ. ඊළඟට තියෙනවා good morning, take a coffee, back to home, good night, blah blah. ඉතින් මේ undefined එක කොහොමද ආවේ? ඔය අප මෙතන code එකට આવත් code එක variable එකක් හදලා තියෙනවා tweet string කියලා. හැබැයි මේකට අපි කිසිම value එකක් දීලා නැහැ සමාන කිරීම දාලා නිකම්ම තියෙනවා. එතකොට මේක පළවෙනි සැරේ එද්දි මේකේ කිසිම දෙයකට define කරලා නැති හින්දා එතන undefined කියලා වැටෙනවා. right. එහෙනම් මම මෙතන ඇවිල්ලා මෙතන තියෙන variable එකට මම මේ විදිහට empty string එකක් හරි මොකක් හරි value එකක් දා ගන්නවා. මොකද මේ code එක read කරද්දී මේ tweet string කියන variable එක undefined විදිහට අඳුර ගන්න එක වළක්වන්න මේ විදිහට මම empty string එකක් add කරන්නේ. right. මේක අපි save කරගෙන අපසට refresh කරලා බලමු. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙනවා good morning, take a coffee, back to home, good night, blah blah විදිහට තියෙනවා. right. ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ මෙතන display කරලා පෙන්නුවා. right. අපි ආපහුම අපේ code එකට code එකේ මෙතනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි මුලින්ම හැදුවා division එක. ඉතින් මේක ගැන වැඩි පැහැදිලි කරන්න දෙන්න නැහැ. ඒක clear ඔයාට. ඊට පස්සේ මම මෙතනදී tweet string කියලා variable එකක් හදාගත්තා. මොකද අපිට මෙතන තියෙන string එක මෙන්න මේ strings display කරන්න අපිට අනිවාර්යෙන් variable එකක් ඕනේ. ඒකට අදාළ variable එක මම මෙතන tweet string කියලා හදාගත්තා. right. ඊට පස්සේ මෙන්න මෙතන for loop එකකට ආවට පස්සේ tweet string එකට තමයි අපි හැමතිස්සෙම එකක් add කරන්න මේ paragraph tag එක දාලා මෙතනින් add කරගෙන paragraph tag එක close කරනවා. මෙන්න මේ close කරන හින්දා තමයි මෙන්න මෙතන හැම එකක්ම line එකක් පල්ලෙහාට ඇවිත් තියෙනවා. මම මේ paragraph tag එක close නොකර ඉන්නවා. right. paragraph tag එක අයින් කරමු. මේ විදිහට මේක අයින් කරලා save කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ හැම එකක්ම එක ගොඩේ තමයි තියෙන්නේ එකම line එකකට තියෙන්නේ. right. මේ විදිහට බලන්න එකම line එකේ තියෙන්නේ. අන්න ඒක වළක්වන්න තමයි මම මෙන්න මෙතන දෙපැත්තටම මේ paragraph tag එක දාගන්නේ. right. මම මෙතන හොසරක් දාලා paragraph tag එක close කරගන්නවා.
right okay පොඩි mistake එකක් වුණා right okay ඊට පස්සේ පළවෙනි tweet string එක තියෙනවා ඊට පස්සේ ඊළඟට paragraph tag එක ඇවිල්ලා මෙතන එනවා tweet වල number එක මෙන්න මෙතන තියෙන for loop එකේ number එක වෙනස් වෙනවා අදාළ විදිහට ඒ number එකට අදාළ විදිහට වෙනස් වෙන tweet එක මෙතන print වෙනවා right අපි මෙතනදී කතා කරේ for loop එක ගැන ඊළඟ වීඩියෝ එකට කතා කරන්න තියෙන while loop එක ගැන right ඉතින් ඒ ගැනත් අපි ඉස්සරහට කතා කරමු ඒ වගේම ඔයාලට මොනවා හරි දැනගන්න ඕන නම් අපේ Hackinglk වෙබ්සයිට් එකට යන්න එතන ගොඩක් දේවල් තියෙනවා මෙන්නම කරුණු මේ වීඩියෝස් වලට අමතරව ඉතින් ඔයාලට වෙබ්සයිට් එක යූස් කරන්න පුළුවන් එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු while loop ගැන කතා කරන්න